Hi guys! මගේ යාළුවෝ ගොඩක් කට්ටිය කිව්වා මට වීඩියෝස් වල කතා කරන්න කියලා. ඉතින් මං හිතුවා මගේ මේ බර්ත්ඩේ vlog එකේම වීඩියෝස් වලට කතා කරන එක පටන් ගන්නවා කියලා. මේ ඉන්නේ පමෝදා. මගේ grade 1 වල ඉඳන්ම යාළුවා. අද මගේ බර්ත්ඩේ එකට එයයි තව යාළුවෝ කට්ටියකුයි එක්ක දවස් ස්පෙන්ඩ් කරන්න තමයි මම හිතාගෙන ඉන්නේ. ඉතින් අනිත් කට්ටියත් එනකන් අපි දෙන්නට කම්බැලි නිසා ඩ්‍රින්ක්ස් දෙකකුත් අරගෙන අපි ගියා මෙන්න මේ ෂොප් එකට. ඒකේ වින්ඩෝ ෂොපින් කර කර හිටියා. අනිත් කට්ටියත් ඊට පස්සේ එතනටම ආවා. ඊට පස්සේ එයාලත් එක්කම මම ගියා මිමොස් එකට. මොකද මට බර්ත්ඩේ එකට අඳින්න අලුත් ඇඳුමක් ගන්න ඕනේ කියලා හිතුණා. එක එක ඩ්‍රෙසස් ඇඳලා බැලුවට අන්තිමට මම මෙන්න මේක තමයි තෝරගත්තේ. මට කොහොමත් ඔරෙන්ජ් කලර් ඩ්‍රෙස් එකකුත් නැහැ. අමේනේ ඇමන්ඩා. ඉතින් ෂොපිනුත් කරලා ඉවර වුණාට පස්සේ අපි ඔක්කොම තීරණය කරා මුලින්ම එක්සෙල් වර්ල්ඩ් එකට යන්න. එක්සෙල් වර්ල්ඩ් එකේ අපි මුලින්ම කරන්න ගියේ බම්පර් කාර් රයිඩ් එක. ඒක නම් මහරම ෆන්. පොඩි කාලේ ගොඩාක් සැරයක් මම ඇවිල්ලා තියෙනවා මේකට අපේ අම්මලා මාව එක්කගෙන ඇවිල්ලා. එතකොට මම සමහර දවස්වලට යන්නේ පැසෙන්ජර් සීට් එකේ. ඒ කාලේ කායක හෙන ලොකුවට පෙරුනේ. හැබැයි දැන් නම් කකුල් දෙක තියාගන්නෙත් බොහොම අමාරුයි. පමෝදයි ඇමන්ඩයි දෙන්නම ෆස්ට් ටයිම් එක්සෙල් වලට ඇවිල්ලා තියෙන්නේ අද. ඉතින් මටත් හැපි යාළගේ ෆස්ට් එක්ස්පීරියන්ස් එක මගේ බර්ත්ඩේ එක දවසේම ගන්න හම්බුණාට. බම්පර් කාර් රයිඩ් එකට පස්සේ අපි ඔක්කොමලම ගියා එක්සෙල් වර්ල්ඩ් එකේම බෝලින් කරන්න. මට මතක විදියට ඉස්සර මේක තිබ්බේ එක්කෙනෙක්ට රුපියල් 500යි. හැබැයි දැන් නම් පොඩක් ගාණ වැඩි කරලා දැන් එක්කෙනෙක්ගෙන් රුපියල් 700ක් ගන්නවා. හැබැයි ඉතින් ඒකට අපිට බෝල්ස් 10ක් හම්බ වෙනවා. ඒ කියන්නේ chances 20ක්. ඒ හින්දා ඒ ගාණ වර්ත් කියලා මට හිතෙනවා. මොකද යාළුවෝ කට්ටියක් එක්කම ආවම අපිට ගොඩක් වෙලා ඒක ස්පෙන්ඩ් කරන්න පුළුවන්. බෝලින් කරාට පස්සේ අපි ඔක්කොමලා ඩිසයිඩ් කරා ලාලා පාක් එකට යන්න. මොකද හැමතැනම අහලා තිබ්බට මම කවදාවත් ගියේ නැහැ. මම විතරක් නෙමෙයි මගේ මේතන ඉන්න එක යාළුවෙක්වත් ලාලා පාක් එකට ඇවිල්ලා තිබ්බේ නැහැ. මම සාමාන්‍යයෙන් හරිම ආසයි ඇමියුස්මන්ට් පාක් රයිඩ්ස් වලට ඔය වගේ ඩේන්ජරස් ඒවලට. හැබැයි ලංකාවේ නම් එහෙම ඩේන්ජරස් එහෙම ෆන් රයිඩ්ස් නෑ මොනවත් ලෙෂර් වර්ල්ඩ් එකේවත්. ඉතින් මම මේකට ඇවිල්ලාම තිබ්බේ නෑනේ. ඒ හින්දා මේකට එන්න ඕනි කියලා හිතන් හිටියේ. ඉතින් අද අපි හැමෝම ඒකට ආවා. මේ තියෙන්නේ the famous Viking ship එක. මම ආයෙ මගේ ඩ්‍රෙස් එක අයින් කරලා කලින් ඇඳන් හිටපු ඇඳුමම ඇඳගත්තා. මොකද මේ වල රයිඩ්ස් වලට යද්දි මට ඩ්‍රෙස් එක ඇඳගෙන හිටියොත් හරි කරදරයි. ඊළඟට අපි යන්නයි ඉන්නේ. අමේ දෙන ගිහලා අනිත් පැත්තේ වාඩි වුණා. ඒ රයිඩ් එක ගොඩක් ෆන්. ඉතින් අපි කට්ටිය ආය යන්න ඕනේ කියලා අනිත් අය ටිකට් අරගන්න ගියා. එතකන් මායි පවුලයි මෙතන දාලා තිබුණේ සිංහල ඩාන්ස් කරන්න ගත්තා. ඒක චුට්ටක් ඕව ගිහින් අන්තිමට වැටිලා තමයි නවතුනේ. අවුලක් නැහැ. හැබැයි කිසි ප්‍රශ්නයක් වුණේ නැහැ. සෙකන්ඩ් ටැග් එකකට මේ දෙන්නත් ආව අපේ පැත්තටම. ඒ දෙන්නා හැබැයි ටිකක් බයද කොහෙද ගියේ. බයව නෙවෙයි. හැබැයි ඇත්ත කියන්න ඕනේ මේකේ සමහර තැන් වලට ඇත්තට ඇඟ හිරිවෙට යනවා. මම මේකේ වැඩි වීඩියෝ කරන්න ගියේ නෑ. මොකද බොරුවට ෆෝන් එක වට ගන්න ඕනේ නෑනේ. ඒක ඉවර වුණාට පස්සේ අපි ගියා මෙන්න මේක try කරන්න. මේකට කියන නම නම් දන්නේ නෑ. හැබැයි මේක නම් මාරම fun. පාවොදලින් ගමන process වෙලා වගේ. ඒකේ ගොඩක්ම fun එක තියෙන කරන කෙනාට වඩා ඒ කරන කෙනා දිහා බලාගෙන අනිත් අයට. අපේ කෑ ගැහෙන්නට මේ ලාලා පාකේ හිටපු අනිත් ඔක්කොම නම් වගේ අපි දිහා බලාගෙන හිටියේ. අනිත් දෙන්නටම මුලින් යන්න දීලා තමයි මං ගියේ. මොකද බලාගන්න නැත්නම් කොහොමද මේක මොකක්ද වෙන්නේ කියලා. මම පඬිතේ වගේ අනිත් අයට hina වෙවි හිටියට මම පටන් ගත්තම තමයි තේරුනේ අම්මෝ මේක කොච්චර අමාරුද කියලා. ඒ ඇසි hina යන්නත් වෙනවා. එතකොට තවත් අමාරුයි. මට කිව්වා අර දෙපැත්තේ අල්ලන් ඉන්න මේව දෙක අයි අතාරින්න එපා කියලා. ඉතින් ඒක අල්ලන් ඉන්න ගියාම මගේ අත අතුරු දෙනවා. හැබැයි ඒ එක්ස්පීරියන්ස් එක ෂෝක් මම ඒක කැමති. ඒක මම කවදාවත් කරලා තිබ්බේ නැති එකක්. ඉදා try කරා. මම මෙතන මේ යටිගිරියෙන් කෑ ගහන ඊයසේ පමෝද විකාර කතා කරනවා. මේ වීඩියෝ එකට ලස්සන නාවෙන්න ඕනේ.
එයා මේ ලස්සනට hina වෙනලු මම මේක නවතින්නේ කොයි වෙලේද කියලා බල බල හිටියේ. ඊට පස්සේ මට ආසාවක් ආවා මේක ප්ලේ කරන්න. ඒක නම් රුපියල් 100යිද කොහෙද ගියේ. හැබැයි ඒක නම් එච්චර තේරුමක් නැහැ ඉක්මනටම ඉවරයි. ඊට පස්සේ අපි ආවා මෙරි ග්‍රවුන්ඩ් එකට යන්න. මේක ඇත්තටම මම හිතුවට වඩා පොඩි. වීඩියෝස් වල දැක්කම නම් මං හිතුවේ මේ ලොකු අයට යන්න පුළුවන් එකක් කියලා. හැබැයි ඒක පොඩි ළමයින්ගේ සයිස් එකකට තමයි හදලා නම් තිබ්බේ. එක්සල් වර්ල්ඩ් එකේ තියෙන එක නම් ඊට වඩා ටිකක් ලොකුයි කියලා තමයි මට මතක. අපි ඇහුවා එයාලගෙන් මේ අපිට ඒක රයිඩ් කරන්න පුළුවන්ද කියලා. ඒක තියෙන පුරයට විතරයි කිව්වා. ඉතින් අපි මේකට ආවා. හැබැයි ඇත්තම කියනවා නම් ඉතින් මේකේ කිසි තේරුමක් නැහැ. මොකද මාරම හිමින්ත් එක්ක යන්නේ. කමක් නැහැ ඉතින් අනිත් දෙන්න ගිහිනුත් නැති නිසා ඉතින් සල්ලිත් ගෙවපු නිසා අපි ඉතින් හිටියා මොනා කරන්නද වෙන. අවුලක් නැහැ ඉතින්. අපි කරන්න හිතන් හිටපු ඔක්කොම රයිල්ස් ටික නම් කරලා ඉවරයි. ලාලා පාක් එකට පස්සේ අපි ආයාව එක්සල් වර්ල්ඩ් එකට. මොකද ස්නෝ වර්ල්ඩ් එකට යන්න ඕන වෙලා තිබ්බේ. ඔක්කොම කලේ හැමෝටම බඩගිනි නිසා අපි කෑවා. කාලා අපිට තාම වෙලා තිබ්බ නිසා අපි ගියා පූල් ලොන්ජ් එකට ප්ලේ කරන්න. හැබැයි මෙතනින් හරියටම පූල් ප්ලේ කරන්න දන්නේ දෙන්නයි. මම කලින් කරලා තිබ්බට කිසිම රූල්ස් මොනාවක් දන්නේ නැහැ. නිකන් බොරුවට ගැහුවා විතරයි. හැබැයි දැන් නම් මුකුත්ම මතකත් නැහැ. ඒ දවස්වල නම් ටිකක් හරි මතකයි. දැන් නම් කිසිම දෙයක් මතක නැහැ. දන්න දෙන්න ඉතින් අපිට ටිකක් කියලා දුන්නා. දැන්ට කියලා දෙන එක නම් හරිම අමාරුයි. මොකද ගොඩාක් ප්‍රශ්න අහනවා. ඒත් ඉතින් මම බොරුවට පෝස්ට් කරන්න තාමතක කරේ නැහැ. No, just අපි දැන් තාම අපි ඔක්කොමලම ප්‍රැක්ටිස් කරනවා. මේනේ සයිලේෂ්. එයාට අද උදේ ඉඳන් වෙන යාළුවෙක්ගේ පාටි එකක් තිබිලා එයා අපිට හවස තමයි ජොයින් උනේ. පූල් ප්ලේ කරන දන්නේ මෙයයි. මෙන්න මෙයයි. ඒ දෙනකින් ඉතින් එක කතා අහගෙන අපි ප්ලේ කරා. පැයක් ගෙවුණා දන්නේමත් නැහැ. පූල් ප්ලේ කරලා ඉවරයි. දැන් අපි යනවා ස්නෝ වර්ල්ඩ් එකට. මං දෙපාරක් යන්න තියෙනවා ස්නෝ වර්ල්ඩ් එකට. දෙකම පොඩි කාලේ. මට එහෙම ලොකු මතකයක් නැහැ. කොහේ හරි ටිකට් එක ගත්තා අපි. ටිකට් එක නම් 1500 ගාණක් උනේ. එන්ට්‍රන්ස් එකට යද්දී එතුලේ ඔක්කොම සිද්දු දාලා තිබ්බා. ස්නෝ වර්ල්ඩ් කිව්ව ඇත්තටම මේක නිකන් අයිස් වර්ල්ඩ් එකක් වගේ. මොකද ස්නෝ නම් මම දැක්කේ නෑ ඇත්තටම. අයිස් තමයි ගොඩක්ම දැක්කේ. මේක ඇතුළේ නම් හොඳටම හැබැයි ලිස්සනවා. මේකේ තනින් තන උඩින් අයිස් වැටෙනවා. මේ පබොල බලෙන් අයිස් වැටෙන තැනකට එක්කන් යන්න තමයි හදන්නේ. මේ ඔක්කොම වැටෙන්නේ වතුර වගේ අයිස්. හිමලක් නෙවෙයි. මීට වඩා ඇත්තටම අර මොනවාද ෆ්‍රිජ් එකේ තියෙනවා. මේ ඔක්කොම අයිස්. මේකේ මානම විදියට තෙමෙනවා හැබැයි. පොඩ්ඩක් විතර අර වැටෙන අයිස් වලට ඔළුව අල්ලන් හිටියම මුළු ඇඟම තෙමෙනවා. මම නම් හොඳට අනිත් අයට මේ අයිස් මේ වලින් ගගා හොඳට එන්ජොයි කරා.
මේ වෙනකොට නම් අපි හැමෝම හොඳටම තෙමිලා තිබ්බේ. තෙමිලා කියන්නේ වතුර බේරෙන්නම තෙමිලා තිබ්බේ. ඉතින් ඔන්න ඔහොම තමයි මගේ බර්ත්ඩේ එක දවස මම ස්පෙන්ඩ් කරේ මගේ යාළුවොත් එක්ක. මම වීඩියෝ එක ඉවර කරන්නේ මෙන්න මේ ලස්සන ක්ලිප් එකෙන්. බලන්නකෝ. මං හිතනවා ඔයාලා මගේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා. ඒත් එක්ක මම පොඩි ෂොට් ක්ලිප් එකක් දානවා. මේ ක්ලිප් එක ඇත්තටම ඊයේ. ඒ කියන්නේ හරියටම රෑ 12ට මගේ අම්මයි තාත්තයි අනිත් ඔක්කොමලම අපේ අයගේ හෝම් කමින් එක වෙලාවේ මාව සර්ප්‍රයිස් කරපු වීඩියෝ එක.